සාධු සාධු සාධු. තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්‍යක් සම්බුද්ධ සිද්ධාර්ථ ගෞතම ශාක්‍ය මුනීන්ද්‍ර සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේ සත්ත සංඛ්‍ය කල්ප ලක්ෂයක් මුළුල්ලේ සිතින් බුදු බව පතමින් මනෝ ප්‍රණිධානය පිරූ බව ඒකාන්ත සත්‍යයි. ඒ සත්‍යානුභාව බලයෙන්ද නවාසංඛ්‍ය කල්ප ලක්ෂයක් මුළුල්ලේ වචනයෙන් බුදු බව පතමින් වාක් ප්‍රණිධානය පිරූ බව ඒකාන්ත සත්‍යයි. ඒ සත්‍යානුභාව බලයෙන්ද දීපංකර සර්වඥ පාද මූලයේ සිට සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් මුළුල්ලේ මහා ප්‍රණිධානය පිරූ බව ඒකාන්ත සත්‍යයි. ඒ සත්‍යානුභාව බලයෙන්ද බුද්ධගයා ශුද්ධ භූමියේදී විජයශ්‍රී බෝධිරාජයාණන් අභියසදී සපරිවාර මාර පරාජය කොට ලොවුතුරා බුද්ධ රාජ්‍යයට පත් වූ බව ඒකාන්තයෙන් සත්‍යයි. ඒ සත්‍යානුභාව බලයෙන්ද එම සර්වඥතා ඥානයේ ආනුභාව බලයෙන්ද එම විජයශ්‍රී බෝධිරාජයාණන්ගේ ආනුභාව බලයෙන්ද මෙතෙකින් අප විසින් රැස් කරන ලද සියලු කුසලානිසංස ධර්ම බලයෙන්ද මේ පින් රැස අනුමෝදන් වන දිව්‍ය රාජ මණ්ඩලයේ ආශිර්වාද බලයෙන්ද සෑම දෙනාටම ඇත්තා වූ අසනීප අපල උපද්‍රව නවග්‍රහ දෝෂ සතුරු කරදර මාරක බාධක අනතුරු අන්තරා අනවින කොඩිවින බන්ධන ඇස් වහ කටවහ අලාභ අයස නින්දා අපහාස දුක් පීඩා සියල්ල හිරු දුටු අඳුර සේ විහත විಧ್ವංසනය වී සර්වාරක්ෂාව සැලසේවා. තබන තබන පියවරක් පාසා ගන්න හෙළන හුස්ම රැල්ලක් පාසා ගෙවෙන විනාඩියක් තත්පරයක් පාසා රත්නත්‍රය සතු අති උතුම් සූවිසි මහ ගුණයේ අසීමිත ආරක්ෂාව ලැබේවා. කුසල් අරමුණින් සමාධි සිතින් සුවසේ නින්ද යාවා. සුවසේ අවදි වේවා. නපුරු සිහින නොපෙනේවා. දෙවියන්ගේ ප්‍රසාදය ලැබේවා. මනුෂ්‍යයන්ගේ ප්‍රසාදය ලැබේවා. දෙවියන්ගේ දැහැමි ආරක්ෂාව ලැබේවා. රජුන්ගෙන් සොරුන්ගෙන් සතුරන්ගෙන් ගින්නෙන් ජලයෙන් වසවිසෙන් අවි ආයුධයෙන් මනුෂ්‍යයන්ගෙන් අමනුෂ්‍යයන්ගෙන් තිරිසන්ගත සතුන්ගෙන් සීතලෙන් උණුසුමින් බඩගින්නෙන් පිපාසයෙන් මැසි මදුරුවන්ගෙන් අව්වැසි සුළං විසකුරු සතුන්ගෙන් වා පිත්සෙම් තුන්දොසින් රාග ද්වේෂ මෝහාදී උපක්ලේශයන්ගෙන් උපපීළක උපච්ඡේදක විපාක වාරයකින්වත් බියක් තැති ගැනීමක් අන්තරායන් සන්ත්‍රාසයන් රෝමෝද්ගමනයන් ආපදාවන් හිංසාවක් පීඩාවන් ව්‍යසනයක් විපතක් සිහිනකින්වත් නොමවී සර්වාරක්ෂාව ලැබේවා. කාය චිත්ත පීඩාදියක් නොවී කායික මානසික සැනසිල්ල වැඩේවා. ලාභ අලාභ යස අයස නින්දා ප්‍රශංසා සැප දුක නම් වූ අටලෝ දහමින් කම්පා නොවීමේ චිත්ත බලය, චිත්ත සමෘද්ධිය, චිත්ත සමාධිය, චිත්ත ධෛර්යය, චිත්ත වශීභාවය, චිත්ත ශක්තියද තව තවත් වැඩේවා. ගුණ නුවණින් ධන ධාන්‍යයෙන් යස ඉසුරෙන් සැප සම්පතින් ආයු වර්ණ සැප බල ප්‍රඥාවෙන්ද නිත්‍ය ශීල උපෝසථ ශීල සිව් බඹ විහරණ සතර සංග්‍රහ වස්තුවෙන්ද ධර්මඥාන භාවනා ඥාන ප්‍රතිපත්ති ඥානයෙන්ද සමථ භාවනා විපස්සනා භාවනාවෙන්ද දස පාරමිතාදී බෝසත් ගුණයෙන්ද පෙරපස වැඩෙන පුර සඳ මඬලක් සේ දිනෙන් දින දියුණුවට හේතු වාසනා වේවා. සිතුමිණි රුවනක් මෙන්ද කල්ප වෘක්ෂයක් මෙන්ද භද්‍ර ඝටකයක් මෙන්ද පූර්ණ චන්ද්‍රයා මෙන්ද සිතූ පැතූ සම්‍යක් ප්‍රාර්ථනා සියල්ල පිරී ඉතිරී පැතිරී සශ්‍රීක වී මුදුන්පත් වේවා. විංශති ශතවර්ෂාධික කාලයන් අතරක් නොහැර අපරාජිත උතුම් ලෙස මෙලොව ජයග්‍රහණය පරලොව ජයග්‍රහණය ලබමින් නිවන් මඟ පාරමී පිරීමේ ශක්තිය බලය ධෛර්යය වීර්යය ආරක්ෂාව ආශිර්වාදය සතිය සමාධිය ඥානය ගුණය ඡන්දය චිත්තය.. වීර්ය වීමංසාවද රත්නත්‍රානුභාව බලයෙන් ලැබේවා. සසර වසනාතුරු භවයක් පාසා ශ්‍රේෂ්ඨ කල්‍යාණ මිත්‍රාශ්‍රයද පාරමී පිරීමේ භාග්‍යයද සම්මා දිට්ඨියද ජාති ජාතිත් ලැබේවා. සිල්වත් ගුණවත් නැණවත් බෝසත් දෙමව්පියන්ද සහෝදර සහෝදරියන්ද දූ දරුවන්ද නෑදෑ හිතමිතුරන්ද සේවක සේවිකාදීන්ද කැටුව සුවසේ පාරමී පුරා දුක්ඛය සමුදය නිරෝධය මාර්ගය යන චතුරාර්ය සත්‍ය ධර්මය එකම ආසනයකදී සුවසේ අවබෝධ වීමෙන් බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවී සැනසී වදාළා වූ අජරාමර ශාන්ත ප්‍රණීත නිර්වාණ සම්පත්ති ප්‍රතිලාභය තෙක්ම රත්නත්‍රයේ අසීමිත ආරක්ෂාව සෙත ශාන්තිය සැලසේවා. සාදු සාදු සාදු..